සියලු දෙනාටම ආයුබෝවන් Learn with Ravi YouTube channel එකට සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ Opera PMS එහෙම නැත්නම් Opera Property Management System එක සම්බන්ධව. අද වීඩියෝ එකෙන් අපි කරන්න යන්නේ introduction එකක් Opera PMS එක සම්බන්ධයෙන්. Opera PMS කියන්නේ දැනට ලෝකයේ පවතින හොටෙල් වල වැඩියෙන්ම භාවිතයට ගන්න property management system එක. අපි මුලින්ම බලමු මේ වීඩියෝ එකේ අපි කොහොමද Opera PMS එහෙම නැත්නම් Opera එකට login වෙන්නේ. ඒ වගේම Opera එකේ අපිට පාවිච්චි කරන්න පුළුවන් මොනවාද ස්පෙෂල් දේවල් විශේෂ දේවල් මොනවාද කියලා අපි බලමු. මුලින්ම ඕගොල්ලන්ගේ ඩෙස්ක්ටොප් එකේ තියෙන Opera icon එක ක්ලික් කරන්න අවශ්‍ය වෙනවා. ඒක Microsoft Edge, Explorer, එහෙම නැත්නම් Chrome වගේ වෙබ් බ්‍රවුසර් එකකින් තමයි open වෙන්නේ. විවෘත වෙන්නේ මේ විදිහට. එහෙම විවෘත වුණාම මුලින්ම ඔයගලන්ට පේන්න තියෙන window එක තමයි මේ තිරේ දිස් වෙන්නේ. ඔබට Opera සඳහා login වෙන්න username එකක් හරි password එකක් මේ දෙක උමනා වෙනවා. මේ දෙක ඔබට ලබා ගන්න පුළුවන් වෙන්නේ ඔබගේ හෝටලේ පවතින IT department එකකින්. ඒක හුඟක් වෙලාවට ඔබේ මැනේජර් එහෙම නැත්නම් ඔබේ සුපර්වයිසර් ඊමේල් එකක් මාර්ගයෙන් ඉල්ලීම කරන්න ඕනේ. එතකොට IT department එකෙන් අලුතෙන් username එකක් හරි username එකක් ඒ වගේම password එකක් හදලා ඔයාගේ ඊමේල් එකට එවනවා. එහෙම නැත්නම් ඔබේ මැනේජර්ගේ හෝ සුපර්වයිසර්ගේ ඊමේල් එකට එවනවා. එහෙම එවුවහම ඔයාට ඒකේ ලබා දීලා තියෙන username එක පාවිච්චි කරන්න පුළුවන් මෙතන. ඒක ඔබට පමණක් ආවේනික වෙච්ච unique username එකක්. ඒ වගේම එක වරක් පමණක් භාවිතා කරන්න පුළුවන් password එකක් ලබා දෙන්න. ඒක ඔබට මෙතන ඇතුළත් කරලා login වුණාම මුලින්ම ඔබට අවස්ථාව ලැබෙනවා ඔබේ password එක මාරු කරගන්න. ඔබට password එක change කරගන්න පුළුවන් එතන. ඔබට භාවිතා කරන්න පහසු password එකක් එතන පාවිච්චි කරන්න. ඊට පස්සේ ඔබට ලබා දීලා තියෙන unique username එක මෙතන භාවිතා කරලා වෙනස් කරනු ලැබූ password එක මෙතන පාවිච්චි කරලා ඊට පස්සේ ඔබට මෙතන පේන්න තියෙනවා scheme එක. scheme එක ඔබ තෝරා ගන්න ඕනේ production කියන scheme එක. ඒ කියන්නේ live scheme එක මේකේ තමයි ඇත්තටම Opera එකේ සියලුම ක්‍රියාකාරීත්වයන් සිද්ධ වෙන්නේ. මීට අමතරව අපිට training කියලා වෙනම කොටසක් තියෙනවා Opera එකේ. ඒ කියන්නේ ඔබට live Opera එකේ ඇත්තටම Opera එකේ පාවිච්චි කරන්නේ නැතුව කිසිම දෙයක් ඔයාට training එකක් කරන්න පුළුවන් ඒ training Opera එකේ. හැබැයි ඒක හැම user කෙනෙක්ටම ලැබෙන්නේ නැහැ. ඊට පස්සේ username එකත් password එකත් ඇතුළත් කරායින් පස්සේ ඔබ ක්ලික් කරන්න ඕනේ login කියන බටන් එකේ. එහෙම login කියන බටන් එකේ ක්ලික් කරාම ඒක ඔබව ගෙනියනවා මෙන්න මේ window එකට. මේ window එකේ ඔබට පේන්න තියෙනවා මෙතන available sessions කියලා. ඒ කියන්නේ ඔබට open කරන්න පුළුවන් ඔබට විවෘත කරන්න පුළුවන් Windows ප්‍රමාණය මෙතන තියෙනවා. මෙතන ඔබට පේන්න තියෙනවා අපිට Windows 4ක් open කරන්න පුළුවන්. රතු පාටින් පෙන්වුම් කරන්නේ අපි දැන්ට එක window එකක් open කරලා තියෙන බව. ඒ වගේම මේ ප්‍රදේශයේ අපිට හුඟක් tabs පේන්න තියෙනවා. මේ මොහොතේ ඔබට පේන්න තියෙන්නේ PMS කියන tab එක විතරයි. මොකද අපි කතා කරන්න යන්නේ PMS Property Management System එක ගැන. මීට අමතරව configuration, catering and events වගේ බොහෝමයක් tab මෙහි ඇතුළත් වෙලා තියෙනවා. අපි ඒ ගැනත් කතා කරනවා ඉදිරියේදී. මූලිකවම ප්‍රධානම මූලික දැනුම වෙන property management system PMS දැනුම තමයි අපි මුලින්ම ඔබට ලබා දෙන්න උත්සාහ කරන්නේ. ඉතින් ඔබට පුළුවන් මුලින්ම මේ PMS කියන tab එකේ ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරාම ඔයාලට අලුතෙන් window එකක් open වෙනවා. මෙන්න මේ විදිහට. මේක තමයි ප්‍රධාන මෙනුව main screen එක Opera PMS එකේ.
මේකේ ඔබට දකින්න තියෙනවා හුඟක් tabs තියෙනවා මෙහි ඉහළ ප්‍රදේශයේ. ඒ වගේම වම් පැත්තේ කෙළවරෙත් එක එක විදිහේ tabs තියෙනවා. අපි මේ හැම දෙයක් ගැනම කතා කරන්න සූදානම් ඉදිරි වීඩියෝ වලදී. හුඟක් විස්තරාත්මකව අපි මේ දේවල් ගැන කතා කරනවා. ඕගලන්ට මොනවද කරන්න පුළුවන් ඒ tabs වලින් කියලා. මම මේ අවස්ථාවේදී ඕගලන්ට පොඩි අදහසක් ලබා දෙන්නම් මොනවාද මේ tabs වල තියෙන්නේ කියලා. කීපයක් විතරක්. මොකද අත්‍යවශ්‍යම දේවල් අත්‍යවශ්‍යම ඩිපාර්ට්මන්ට් වලට උවමනා වෙන විවිධ ඩිපාර්ට්මන්ට් තියෙනවා. ඒ ඩිපාර්ට්මන්ට් වලට උවමනා වෙන අත්‍යවශ්‍යම දේවල් කීපයක් මම පැහැදිලි කරන්න. මුලින්ම අපිට පේන්න තියෙනවා උඩ වම් පැත්තේ කෙළවරේ ඔයගලන්ට දකින්න පුළුවන් reservations කියන tab එක. ඔබ මේ tab එකට ගිහින් ක්ලික් කරාම එතන drop down list එකක් විදිහට තවත් එක එක විදිහේ tabs ගොඩක් open වෙනවා. මුලින්ම අපි මේ tab කිහිපය ගැන කතා කරමු. reservations කියන්නේ හුඟක් reservation department. ඒ කියන්නේ අපිට room එකක් book කරන්න, එහෙම නැත්නම් අපිට තියෙන reservation එකක් හොයන්න, group reservation එකක්, එහෙම නැත්නම් අපි හදන guest කෙනෙක්ගේ profile එකක්, floor plans, room plans වගේ හුඟක් දේවල් දකින්න පුළුවන් තැනක් තමයි reservations කියන්නේ. මේක හුඟක් වෙලාවට පාවිච්චි කරන්නේ reservations department එකේ. ඊට පස්සේ තියෙනවා front desk. වචනේ තියෙන විදිහටම ඒක පාවිච්චි කරන්නේ front office එකෙන්, front desk එකෙන්, එහෙම නැත්නම් reception එක කියමු. ඕගලන්ට බලන්න පුළුවන් මෙතනින් අද arrivals මොනවාද තියෙන්නේ, in-house මොනවාද තියෙන්නේ, departures, ඒ වගේ ගොඩක් options තියෙනවා මෙතන. ඊට පස්සේ තියෙනවා cashiering. cashiering එකේ තියෙන්නේ හුඟක් වෙලාවට cashiering සම්බන්ධ දේවල්. bill එක එක guest කෙනෙක්ගේ bill එකක් ගැන, එහෙම නැත්නම් invoice එකක්, ඒ ගැන විස්තරාත්මකව බලන්න පුළුවන් තැනක් තමයි cashiering කියන්නේ. ඊට පස්සේ තියෙනවා rooms management. rooms management එක හුඟක්ම භාවිතා කරන්නේ housekeeping department එකෙන්. room වල status වෙනස් කරන එක, එතකොට ඒ rooms ඒ දවස් ඇතුළත clean කරන්න බෙදලා දෙන එක, ඒව allocate කරන එක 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 housekeeping agentලට. ඒ දේවල් තමයි rooms management එකෙන් කරන්නේ. ඊට පස්සේ තියෙනවා AR. AR කියන්නේ account receivable. අපි මේ ගැන කතා කරන ඉදිරියේදී commissions, ඒ වගේම end of the day හුඟක් වෙලාවට front office එහෙම නැත්නම් reception එකෙන් තමයි පාවිච්චි කරන්නේ. මේක පාවිච්චි කරන්නේ night audit එක කරන්න රාත්‍රී කාලයේදී. ඊට පස්සේ තියෙනවා miscellaneous tab එක. මෙතනින් තමයි ඔබට ගන්න පුළුවන් හුඟක් reports මෙතන තියෙනවා. මෙතනින් තමයි අපිට ඒවා generate කරගන්න පුළුවන්, අපිට ගන්න පුළුවන් මෙතනින්. ඊළඟට අපිට තියෙනවා setup, back office interface, help, ඒ වගේම exit button එක ඔබට මේ opera එකෙන් PMS එකෙන් ඉවත් වෙන්න අවශ්‍ය නම්. ඔබට පේන්න තියෙනවා ඒක පල්ලෙහෙන් තවත් tab පේලියක් මේ විදිහට තියෙනවා. ඔබ හොඳට බැලුවොත් පේන්නේ මේ ඉහළින් තියෙන tab ටිකම තමයි මෙතන පල්ලෙහාත් තියෙන්නේ. ඔබට මෙතන තියෙන පහසුව තමයි ඔබ මේ reservation කියන එකට ගිහිල්ලා ක්ලික් කරාම එන drop down list එකෙන් තෝරනවා. හෝ ඒගොල්ලෝ option එකක් දීලා තියෙනවා. ඔයාට කැමති නම් මේ reservation කියන tab එක මෙතනත් available. ඔයා මේක උඩ ක්ලික් කරාම මෙතනින් drop down list එකක් පෙන්වන්නේ නැහැ. හැබැයි මෙතන වම් පැත්තේ කෙළවරින් ඒ drop down list එකේ මෙතන drop down list එකේ එන හැම දෙයක්ම මෙතන වම් පැත්තේ කෙළවරේ list එකක් විදිහට පෙන්වනවා. ඔයාට එතකොට මේ එක tab එකක් උඩ ක්ලික් කරලා ඒ option එක open කරගන්න පුළුවන්. ඔයගලන්ට හිතෙනවා ඇති මේ opera PMS, opera system එක, property management system එක හෝ වෙනත් දෙයක්, වෙනත් tab එකක් අවශ්‍ය වෙන්නේ front office එක, reservation එක වගේ department වලට පමණයි කියලා. ඒත් ඇත්තටම කිව්වොත් ඔයගලන්ට පේනවා ඇති opera property management system එක හෝ වෙනත් tab එකක් අපිට reservations, front office, එහෙම නැත්නම් finance department එක, housekeeping department එක ඒ විතරක් නෙමෙයි. ඔයගොල්ලෝ හිතනවා ඇති ඔයගොල්ලෝ F&B එකේ වැඩ කරනවා නම් food and beverage, එහෙම නැත්නම් kitchen එකේ වැඩ කරනවා නම් මේක වැදගත් නැහැ කියලා. නැහැ, ඒක වැදගත් වෙනවා.
මම කියන්නම් වැදගත් වෙන අවස්ථා උදාහරණයක් විදිහට මම දෙකක් කියන්නම්. අපි හිතමු කිචන් එකටයි F&B එකටයි food and beverage එකටයි දෙකම වැදගත් වෙන දෙයක් තමයි හෙට දවසේ හෝ ඉදිරි සතිය ඇතුළත උදේ ආහාර වේල සඳහා බ්‍රෙක්ෆාස්ට් එක සඳහා ගෙස්ලා කී දෙනෙක් සම්බන්ධ වෙන්න ඉන්නවද කියලා. ඒ ගැන හුඟක් වෙලාවට අපේ හොටෙල් වල බලන්නේ ෆ්‍රන්ට් ඔෆිස් එකට ගිහිල්ලා ඒගොල්ලන්ගෙන් අහනවා, එහෙම නැත්නම් රිපෝට් එකක් ගන්නවා ඒගොල්ලන්ගෙන්. හැබැයි මේ රිපෝට් එක ඒගොල්ලෝ බලන රිපෝට් එක තියෙන්නේ ඔපෙරා එකේ. ඔබ හිතන්න ඔබ හැමදාමත් ගිහිල්ලා ෆ්‍රන්ට් ඔෆිස් එකෙන් මේ රිපෝට් එක ඉල්ලන්න යනවද? එහෙම නැත්නම් ඔබ ඉගෙන ගන්නවද ඒ රිපෝට් එක කොහොමද ඔපෙරා එකෙන් බලන්නේ කියලා? ඔබට ඒක තනියම කරගන්න පුළුවන් දෙයක්. ඒක බොහොම පහසු දෙයක්. අපි ඉදිරි වීඩියෝ වලදී අපි පෙන්නලා දෙනවා මොනවාද රිපෝට්ස් තියෙන්නේ. ඒ රිපෝට්ස් කොහොමද පාවිච්චි කරන්නේ? ඒ රිපෝට්ස් වල තියෙන ඩීටේල් මොනවාද? තොරතුරු මොනවාද? ඒවා මොන වගේ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන්? මේ හැම දෙයක්ම විස්තරාත්මකව අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා අපේ වීඩියෝස් සමග දිගටම රැඳී සිටින්න කියලා මම ඉල්ලා සිටිනවා. ඒ වගේම මේ වීඩියෝස් වැදගත් වෙන්නේ දැනට හෝටල් ශාස්ත්‍රයේ ඉන්න අයට පමණක් නෙමෙයි. මේක අපි හිතමු අපේ හෝටල් ශාස්ත්‍රයේ එන්නේ හිතාගෙන ඉන්න අපේ හෝටල් ස්කූල් ඉන්න ස්ටුඩන්ට් කෙනෙක්ට වුණත් ඔපෙරා සිස්ටම් එක හුඟක් වෙලාවට හෝටල් ස්කූල් එකෙන් ඔයගලන්ට දකින්න හම්බ වෙයි. හැබැයි ඒක පාවිච්චි කරන්නේ කොහොමද කියලා හරි පුහුණුවක් ලැබෙන්නේ නැහැ. ඒක ඔයගලන්ට මේ වීඩියෝ වලින් බලා ගන්න පුළුවන්. එතකොට ඔබට ඇත්තටම ඔපෙරා පාවිච්චි කරන්න ලැබුණු දවසක ඒක ඔබේ ජීවිතේ පහසු කරන්න ඉඩ තියෙනවා. මොකද ඔබට යම්කිසි අවබෝධයක් තියෙනවා මේ ඔපෙරා සිස්ටම් එක කොයි වගේද තියෙන්නේ කියලා. ඉතින් ඔබ හිතනවා නම් මේ වීඩියෝ එක හොඳයි, ඒ වගේම ඔබට තවත් මේ වගේ වීඩියෝස් ඉදිරියේදීත් බලන්න කැමතියි කියලා ඔයගලන්ට පුළුවන් මේ වීඩියෝ එක ලයික් කරන්න, ඒ වගේම මගේ channel එක subscribe කරලා තියාගන්න, bell icon එක click කරන්න. එතකොට ඔයගලන්ට notification හම්බ වෙයි මම වීඩියෝස් upload කරද්දී. ඒ වගේම ඉදිරියේදී අපි මේ වගේ තවත් වැදගත් ඔයගලන්ට ඉගෙන ගන්න පුළුවන් දේවල් තියෙන වීඩියෝස් මගේ YouTube channel එකෙන් ඔයගලන්ට ලබා දෙන්න මම හිතාගෙන ඉන්නවා. බොහොමත්ම ස්තුතියි මාත් සමග එකතු වුණාට. ඒ වගේම ඉදිරියේදීත් ඔයගොල්ලෝ මාත් එක්ක එකතු වෙයි කියලා බලාපොරොත්තු වෙනවා. ස්තුතියි.